good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ gold mapping video එක. අපි බලමු අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙයිද කියලා. ඉතින් අද බ්‍රහස්පතින්දා ඒ වගේම මේ 10 වෙනි මාසේ 31 වෙනිදා එතකොට monthly candle එක අද close වෙනවා. ඉතින් මේ monthly candle එක close වෙනවත් එක්කම අද නිවුස් ටික උත් තියෙනවා USD වලට හවසට ලංකා වෙලාවෙන්. එතකොට හවස තියෙන්නේ. ඉතින් ඒකත් තියෙනවා. ඊට අමතරව gold එක all time high එකේ තියෙනවා. ටිකක් කාරණා ගොඩක් තියෙනවා. අපි බලමු ඒ වුණාට අද මාකට් එක කොයි වගේ मूवमेंट එකක් දෙන්න පුළුවන් වෙයිද කියලා. අපිට confidence තියෙන්න ඕනේ මේ වගේ වෙලාවක හරියට trade කරන්න. ඕකේ. එතකොට මම වීඩියෝ පටන් ගන්න කලින් කියන්න තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එකත් on කරලා තියාගන්න. ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක උදේම බලන තරමට ඕගොල්ලොන්ට ගොඩක් හොඳ වෙයි. හේතුව උදේ 6ට වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. එතකොට දවල් මහා දවල් බැලුවොත් එහෙම නැත්නම් හවස බැලුවට තේරුමක් නැහැ. zone වලට ඇවිල්ලා මාකට් එක ගිහින් තියෙන්න පුළුවන්. ඉතින් උදේම දාපු ගමන් බැලුවොත් ඕගොල්ලන්ට පුළුවන් හොඳ එන්ට්‍රි එකක් ගන්න. සිග්නල් නැතුව වුණත් කාගෙන්වත් මගෙන්වත් සිග්නල් නැතුව වුණත් ඕගොල්ලන්ට එන්ට්‍රි එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ එක බලලා zone ගැන අප්ඩේට් එකේ හිටියොත්. ඕකේ. අපි යමු වීඩියෝ එකට. මුලින්ම 5 minute chart එකේ zone ටික තියෙනවා මෙන්න මේ විදිහට 2789.8යි 2788.5යි අතර. ඒ කියන්නේ දැන්ට තියෙන all time high එක. ඊට පස්සේ තියෙනවා 2784 2782.5 අතර. ඊට පස්සේ තියෙනවා 2774.5 2772 අතර. ඊට පස්සේ තියෙනවා 2766.5 2764.5 අතර. ඊට පස්සේ තියෙනවා 2762.5 2760.5 අතර. ඊට පස්සේ තියෙනවා 2747.5 2746 අතර. ඊට පස්සේ තියෙනවා 2745.5 2747 අතර. ඊට පස්සේ තියෙනවා 2741.740යි අතර. ඒතකොට ඔය zone ටික තමයි දැන්ට 5 minute chart එකේ තියෙන. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම trend line කීපයක් ඇඳලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ පේන channel එකක් වගේ. එතකොට මෙන්න මේ trend line දෙක. එතන market එක දැන්ට තියෙන්නේ මෙන්න මේ trend line දෙක මැද්දේ. gold එක buy වුණොත් මෙන්න මේ විදිහට break කරයි මෙන්න මේ zone එක break කරලා ඊට පස්සේ ආය මෙන්න මේ zone මෙන්න මේ trend line එක වගේ reach කරන්න පුළුවන්. ඊට පස්සේ market එක අලුත් trend line එකක් හදාන්න සමහරට මෙන්න මෙතනට වගේ එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ මෙතනට ඇවිල්ලා මෙතන එතකොට තියෙන්නේ මේ RBS එකක්. ඒතකොට RBS එකට respect කරලා market එක අපව buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ විදිහට buy වුණොත් market එක 2800 reach කරන්න ඕනේ. කියන්නේ market එක buy වුණොත් අපව all time high එක විදිහට 2800 බොහෝ දුරට reach කරන්න පුළුවන් buy වුණොත්. sell වුණොත් කෙලින්ම market එක මෙන්න මේ විදිහට sell එක මෙතන චුට්ටක් market එක consolidation එකක් දීලා ඊට පස්සේ market එක sell වෙලා මෙන්න මේ විදිහට අපව buy වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ටිකක් මෙන්න මේ විදිහට sell වෙලා මෙන්න මේ support zone එක base කරගෙන ඊට පස්සේ market එක buy වෙන්න පුළුවන්. ඊයේ මම 5 minute chart එකේ ඇඳ trend line එකක් කාට හරි නිකන් සැකයි වගේ නම් මම මේ කියනවා ගිහින් බලන්න පුළුවන් ඊයේ දවසේ වීඩියෝ එකට trend line එකක් ඇඳා. ඉතින් ඔන්න trend line එක ඊයේ touch කරා මෙන්න මේ trend line එක. ඒක අදත් ඒ විදිහටම තියෙනවා. touch කරලා market එක buy වුණා. මම මේ trend line එක ඊයේ ඇඳා. අදත් ඒ trend line එක ඒ විදිහටම තියෙනවා. කිසිම වෙනසක් නැතුව. ඊට අමතරව ඔයගොල්ලෝ කාට හරි බැලුවා නම් බලා ගන්න පුළුවන් මෙතන 3TL එකක් තියෙනවා. මම ඒක ඇඳලා පෙන්නන්නම්. මෙතන first touch එක second touch එක third touch එක 5 minute chart එක. එතකොට මෙතනිනුත් ඒ reason එකත් අරගෙන කාට හරි ඊයේ buy entry එකක් ගන්නවා නම් ගන්න තිබ්බා. මගේ VIP channel එකේ කට්ටියට මම පෙන්නුවා මෙන්න 3TL එක. ඊට අමතරව මෙන්න trend line එක ඔක්කොමත් එක මම buy entries ගත්තා කියලා. ඉතින් ඔන්න market එකත් සෑහෙන්න buy වුණා. එතකොට pips 170ක් වගේ market එක buy වෙලා තියෙනවා. එතකොට trend line එකක් ඒ විදිහට තියෙනකොට තව trend line එකක් තියෙනවා මෙන්න මේ පල්ලෙහා මෙන්න මෙතන. එතකොට මෙන්න මේ zone එක break කරොත් ඊළඟ trend line එකක් විතර තියෙන මෙන්න මේ trend line එක ඊට පස්සේ market එක ඒකත් break කරොත් එතනින් pull back එකක් දීලා ඔන්න ඔය විදිහට market එක sell වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට market එක sell වෙන්න පුළුවන්. මොකක් හරි ලොකු reason නැකවත් market එක sell වෙන්න ඔන්න ඔය විදිහට sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක normally තියෙන්නේ buy side එකේ. එතකොට market එක buy වෙනවා නම් මෙන්න මේ විදිහට තමයි buy වෙන්න පුළුවන් වෙන්නේ. ඕකේ අපි යමු 15 minute chart එකට.
15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ zone ටික සහ trend line ටික. zone ටික දිහා බැලුවොත් එහෙම 2775.5 2770.5 අතර zone එකක් තියෙනවා. 2763.5 2760.5 අතර zone එකක් තියෙනවා. 2751.5 2746 අතර zone එකක් තියෙනවා. 2742.5 2739.5 අතර zone එකක් තියෙනවා. 2720.5 2717 අතර zone එකක් තියෙනවා. 2715.5 2712 අතර zone එකක් තියෙනවා. ඒතර ඔය zone ටික තමයි දැන්ට 15 minute chart එකේ තියෙන. ඊට අමතරව මෙන්න මේ විදිහට ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් trend line දෙකක් ඇඳලා තියෙනවා. ඉතින් market එක normally මෙන්න මේ විදිහට තියෙන්නේ දැන්. චුට්ටක් market එක පොඩ්ඩක් sell වෙලා මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ market එක buy වෙන්න පුළුවන් 2800 reach කරන්න පුළුවන්. sell වුණා ඊට පස්සේ මෙන්න මේ විදිහට market එක sell වෙන්න පුළුවන්. ඒකට market එක sell වෙලා buy වුණොත් එහෙම කෙලින්ම මෙන්න මේ විදිහට ඇවිල්ලා trend line එක touch කරලා ඊට පස්සේ market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. මේ trend line එක break කරොත් එතකොට pull back එකක් දෙයි trend line එකට ඊට පස්සේ එතනින් entry එකක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒතකොට මේ support zone එකත් break කරොත් කෙලින් market එක තව sell වෙනවා මෙන්න මේ වගේ තැනකට. දැන් trend line එක break කරා කියන ඔයගොල්ලන්ට අනිවාර්යෙන් confirmation එකක් එනවා. හැබැයි බලන්න ලොකු time frame එකකත් ඇත්තටම break වෙලාද fake breakout එකක්ද real breakout එකක්ද කියලා ඔයගොල්ලෝ හරියටම බලලා entry එක ගන්න. එහෙම නැතුව entries ගන්න යන්න එපා. ඉතින් එහෙම නැතුව market එක නිකන් fake breakout එකක් දුන්නොත් එහෙනම් අපව කෙලින්ම මේ trend line එක ඇතුළට ඇවිල්ලා market එක එයාගේ buy movement එක ඔන්න ඔය විදිහට continue කරන්නත් පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් alert එකේ ඉඳලා හරි පරිස්සමට entries ගන්න. කිසිම වෙලාවක හදිස්සි වෙලා entries ගන්න යන්න එපා. ඉතින් මේත් එකම කියන්නම් description එකේ තියෙනවා link ටික. ඕගොල්ලන්ට පුළුවන් අපේ signal channel එකට join වෙන්න, learning group එකට join වෙන්න. ඒවට join වෙලා ඕගොල්ලන්ට පුළුවන් තව දේවල් ඉගෙන ගන්න. signal channel එකට join වුණොත් signal ලබා ගන්න පුළුවන්. free සතයක්වත් ගන්න නැහැ VIP වලට කියලාවත් එහෙම කිසි සතයක්වත් ගන්න නැහැ. ඔක්කොම ටික free. ඕගොල්ලන්ට පුළුවන් ඇවිල්ලා ඉගෙන ගන්න, trade කරන්න signal වලට game එකක් ගහ ගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. okay. එතකොට description එකේ තියෙනවා කියවලා බලලා ඕගොල්ලන්ට පුළුවන් join වෙන්න. එතකොට අපි යමු දැන් 30 minute chart එකට. 30 minute chart එකේ බැලුවොත් එහෙම zone ටික තියෙනවා 2775 2771 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2765.5 2760.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2750 2746 අතර zone එකක්. 2742 2738.5 අතර zone එකක්. 2730යි 2725 අතර zone එකක්. 2721යි 2717 අතර zone එකක්. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් trend line දෙකක් මම මෙන්න මේ විදිහට ඇඳලා තියෙනවා upside එකෙන් සහ downside එකෙන්. ඉතින් බැලුවොත් trend line දෙකෙන් මෙන්න මේ විදිහට market එක චුට්ටක් sell වෙලා ඊට පස්සේ buy වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතනින් 2800 reach කරලා market එක sell වුණොත් ලොකු sell එකක් ගියොත් කෙලින්ම මෙන්න මේක break කරන්න පුළුවන් මේ support එක. ඊට පස්සේ මෙන්න මේ support එකත් break කරලා market එක එන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට. 2750 2746 මෙන්න මේ zone එකට වගේ market එක එන්න පුළුවන් ලොකු sell එකක් market එක දුන්නොත්. එන්නේ සෑහෙන්න buy වෙලා තියෙන. එතකොට pips 500ක වගේ movement එකක් දෙන්න පුළුවන්. මෙතනින් හරියට sell එකක් ආවොත් මොකක් හරි ලොකු reason එකක් එක්ක market එක sell එකක් ආවොත්. එහෙම නැත්නම් ගෙලින්ම market එක තාමත් buy pressure එක තියෙන. ඒතකොට market එක buy තමා වෙන්නේ. මේ කිව්ව විදිහට වෙන්නේ නැහැ. කියන්නේ මෙන්න මේ කිව්ව තැනට එන්නේ නැහැ. market එක buy pressure එකක් එක්ක දිගටම buy වුණොත් එහෙම නැත්නම් හොඳ strong reason එකක් මොකක් හරි આવොත් sell වෙන්න market එක අනිවාර්යෙන් මෙන්න මේ zone එක reach කරන්න පුළුවන්. ඒකට දැන්ට නිකන් ආපහු buy එකක් බැලුවොත් එහෙම මෙන්න මේ zone එකට ආපහු ආවොත් පොඩි buy movement එකක් දෙයි. continue කරොත් continue කරයි. ඒතකොට මෙතනින් entries ගත්තොත් BE කරලා තියාගන්න. මොකද ආපහු reverse වුණොත් market එක මේක break වෙනවා. ඒතකොට pull back එකක් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ආපහු sell entries ගන්න. ඒතකොට market එක මෙන්න මේ විදිහට move වෙන්න පුළුවන්. ඒකට 30 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ zone ටික සහ market එකේ movement වෙන්නේ කොහොමද කියලා. අපි යමු 1 hour chart එකට. 1 hour chart එක ගියොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. එතකොට zone ටික මේ විදිහට තියෙද්දි trend line කීපයකුත් තියෙනවා බලමු. zone ටික මුලින්ම කියන්න 2775යි 2771යි අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2753.5 2755
46.5 සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2743.5යි 2739.5 සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2721.5 2717.5 සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2717යි 2712 සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2706යි 2702 සෝන් එකක්. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් කීපයක් ගිහින් තියෙනවා 1 hour chart එකේ බැලුවොත් මෙන්න මේ විදිහට අප්සයිඩ් එකෙන් සහ ඩවුන් සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට channel එකක් ඇතුලේ ට්‍රෙන්ඩ් ලයින් ගිහින් තියෙනවා. ඒ කියන්නේ මම කියන්නේ මේ පොඩි පරාසය තුල බලන්න ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් දෙකක් උඩින් සහ යටින් ගිහින් තියෙනවා. ඊට අමතරව ටිකක් ලොකු පරාසයක් බැලුවොත් එහෙම මෙන්න මේ උඩින් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මෙන්න මේ විදිහට ගිහින් තියෙනවා. මම ඒක පෙන්නන්නම් මෙන්න මේ විදිහට මෙන්න මේ උඩින් ගිහින් තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක සහ මෙන්න මේ උඩින් ගිහින් තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක සහ මෙන්න මේ ඊළඟට ගිහින් තියෙන මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක. එතකොට ඒ ට්‍රෙන්ඩ් ලයින් දෙකටම සපෝට් එකක් විදිහට යන ට්‍රෙන්ඩ් ලයින් එක තමයි මෙන්න මේක. මේ තියෙන්නේ. මෙන්න මේ ගිහින් තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක තමයි ඒ උඩ ට්‍රෙන්ඩ් ලයින් දෙකටම සපෝට් එකක් විදිහට ගිහින් තියෙන ට්‍රෙන්ඩ් ලයින් දෙක. එතකොට පොඩි channel එකක් ඇතුලේ බැලුවොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මෙන්න මේ විදිහට. එතකොට ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අප්සයිඩ් එකෙන් සහ ඩවුන් සයිඩ් එකෙන් යන ට්‍රෙන්ඩ් ලයින් දෙක. ඉතින් ඔය ට්‍රෙන්ඩ් ලයින් දෙක බේස් කරගෙන මාකට් එක මූව් වෙන්න පුළුවන්. එතකොට මාකට් එක දැන් හිතන්නකෝ උඩම සෝන් එකට නොයා මේ දැන් තියෙන සෝන් එකෙන් කියන්නේ දැන් මේ යන පොඩි channel එකෙන් හැරෙනවා නම් මාකට් එක මෙන්න මේ සෝන් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරන්න ඕනේ. ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට බයි වෙයි. බයි වෙලා පොඩි පුල් බෑක් එකක් දීලා ඊට පස්සේ මාකට් එක normally බයි වෙලා හැබැයි සෙල් වුණොත් එහෙම මේ channel එක කම්ප්ලීට් කරන්න නම් මාකට් එක අනිවාර්යෙන් සෙල් වෙන්න ඕනේ. මෙන්න මේ zone එකට කිව්වේ 2750 2746 කියන zone එකට සෙල් වෙන්න ඕනේ. මෙන්න මේ trend line එකත් එක්කම ටච් කරන්න. ඒතකොට 2800 රීච් කරලා සෙල් වුණොත් හරියට සෙල් එකක් ආවොත් මෙන්න මේ තැනට වගේ මාකට් එකේ එන්න තියෙන සම්භාවිතාව ගොඩාක් වැඩි. ඉතින් ඒ ගැන පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න අවධානයෙන් ඉන්න. බොහෝ දුරට එන්නේ එහෙම වෙන්න පුළුවන් මාකට් එක සෙල් වුණොත් නැත්තම් බයි වුණොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් තුනක් තියෙනවා ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඒ ට්‍රෙන්ඩ් ලයින් වලින් ඕගොල්ලන්ට සෙල් එන්ට්‍රීස් ගන්න පුළුවන්. මාකට් එක ඒ කියන්නේ සෙල් වෙලා ප්‍රොෆිට් වුණාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් BE කරලා ට්‍රේඩ් ටික හෝල්ඩ් කරන් ඉන්න. ඕගොල්ලන්ට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ওই ටික තමයි අද මාකට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් අපිට දෙයිද කියලා. අපි බලමු. එහෙනම් හැමෝටම අදත් වැඩි වැඩියෙන් ඩොලර් වලින් earn කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ලොස් නොවි කට්ටියම ප්‍රොෆිට් වෙලා ඔයාලගේ හීන හැබෑ කරගන්න පුළුවන් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම උස්සරණ දෙවිට අල්ල දෙවිට ජීසුපිට හැමෝම පරිස්සම ට්‍රේඩ් කරන්න පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් හැමෝටම good luck.